ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ වටලප්පම් වගේම පුඩින් එකක්. හකුරු සීනි මොනවත්ම ඕන කරන්නේ නැහැ. අමුද්‍රව්‍ය 3න් ඔයාලට ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. මම අද මේ පුඩින් එක හදන්නේ පොල් කිරි වලින්. පොල් කිරි වෙනුවට ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් පිටි කිරි මේ ඕනම දෙයක් ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදාන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මම දැන් මුලින්ම කරන්නේ මේ වගේ භාජනයකට තද උණු වතුර ටිකක් දානවා. ඊළඟට රසණයට ඔරොත්තු දෙන භාජනයක් උඩින් තියලා මම එකතු කරනවා චොක්ලට් ග්‍රෑම් 200ක්. මේකට ඔයාලට මිල්ක් චොක්ලට්, ඩාර්ක් චොක්ලට්, කුකින් චොක්ලට්, සාමාන්‍යයෙන් අපි කන චොක්ලට් මේ ඕනම එකක් ගන්න පුළුවන්. චොක්ලට් ටික දැන් මෙන්න මේ වගේ කවලම් කර කර දිය කර ගන්න. ඔන්න දැන් අපේ චොක්ලට් ටික හොඳටම දිය වෙලා තියෙනවා. මම දැන් වතුරකින් අයින් කර ගන්නවා. ඊළඟට අපිට පුළුවන් කාමර උෂ්ණත්වයේ තියෙන බිත්තර 5ක් එකතු කරන්න. බිත්තර ටික දැන් මෙන්න මේ වගේ හොඳට විස් කර ගන්න. මේක ඔයාලට බ්ලෙන්ඩ් කර ගන්නත් පුළුවන්. මම දැන් එකතු කළා පොල් කිරි මිලිලිටර් 500ක්. ටිකක් රසණයට හදා ගන්න. එතකොට චොක්ලට් ටික ලේසියෙන්ම දිය වෙනවා. මම දැන් ඊළඟට එකතු කරනවා වැනිලා තේ හැන්දක්, එන්සාල් කුඩු තේ හැඳි කාලක්, ලුණු පිංච් එකක්. මේ දේවල් ඔයාලා ළඟ තියෙනවා නම් එකතු කරන්න. එහෙම නැත්නම් ප්‍රධාන අමුද්‍රව්‍ය 3යි මේ රෙසිපි එකට ඕන කරන්නේ. මම අද ස්ටීම් කරන්නේ මෙන්න මේ වගේ කොටු හැඩේ භාජනයක. මුලින්ම අපිට පුළුවන් මෙන්න මේ වගේ හොඳට තෙල් තවර ගන්න. ඊළඟට පුඩින් මිශ්‍රණය මේ වගේ භාජනයට දාන්න. මම දැන් මේක ෆොයිල් කොලයකින් ආවරණය කරනවා. ෆොයිල් කොලයක් නැත්නම් ඔයාලට පිඟානකින් උනත් ආවරණය කරන්න පුළුවන්. ඇතුළට වතුර යන එක වළක්වන්න විතරයි අපිට ඕන කරන්නේ. මම අද ස්ටීම් කරන්නේ රයිස් කුකර් එකේ. මුලින්ම රයිස් කුකර් එකේ පොට් එකට මේ වගේ වතුර ටිකක් දාන්න. ඊළඟට මැදින් මේ වගේ ස්ටෑන්ඩ් එකක් තියලා පුඩින් එක තියලා අපිට පුළුවන් විනාඩි 30ක් විතර ස්ටීම් කරන්න. මේ තියෙන ස්ටීම් කළාට පස්සේ දැන් අපිට පුළුවන් හොඳටම නිවෙන්න තියන්න. නිවුනට පස්සේ අපිට පුළුවන් ශීතකරණයේ පැයක් දෙකක් තියලා ගන්න. දැන් අපිට පුළුවන් මෙන්න මේ විදිහට වටේ බුරුල් කරලා අනිත් පැත්තට හරව ගන්න. දැන් අපිට පුළුවන් චොක්ලට් සිරප්, කැරමල් සිරප් දාලා සරස ගන්න. මේ පුඩින් එක 8 දෙනෙකුට සෑහෙනවා. ඒ නිසා මම කොටස් 8කට වෙන් කරනවා. මේ පුඩින් එකේ පෙනුම වටලප්පන් එකක් වගේමයි. ඒ වුණාට රස චුට්ටක් වෙනස්. හකුරු සීනි මොනවත්ම අපි පාවිච්චි කරන්නේ නැහැ. ප්‍රධාන අමුද්‍රව්‍ය 3යි ඕන කරන්නේ. ඒව ඔයාලට ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. ඉතින් හරිම ලේසියට පුංචි වෙලාවකදී ඔයාලට මේ පුඩින් එක හදන්න පුළුවන්. ඔයාලා කැමති ඕනම ක්‍රමයකට ස්ටීම් කරන්න පුළුවන්. ලිපේ ස්ටීම් කරන්න පුළුවන්, රයිස් කුකර් එකේ ස්ටීම් කරන්න පුළුවන්, ඉලෙක්ට්‍රික් ස්ටීමර් එකේ ස්ටීම් කරන්න පුළුවන්. නැත්නම් ලිපේ තියෙන ස්ටීමර් එකේ ස්ටීම් කරන්නත් පුළුවන්.
ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.